අයිබෝවන් ඔන්න අද අලුත්ම දෙයක් අරගෙන ආවා ගුරු මියුසික් ඔබ සැම වෙනුවෙන් බොහෝ දිනාගේ ඉල්ලීමක් තිබ්බා මම පාවිච්චි කරන කීබෝඩ් එක ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නට කියලා. ඉතින් Yamaha ආයතනයේ හඳුන්වා දුන්න PSR SX 900 කීබෝඩ් එක පිළිබඳව ඔබව දැනුවත් කිරීමටයි අද මා බලාපොරොත්තු වන්නේ. දෙදස් 19 වර්ෂයේ අගභාගයේදී Yamaha ආයතනය විසින් හඳුන්වලා දුන්න PSR SX 900 කීබෝඩ් එක මියුසික් ස්ටුඩියෝ රෙකෝඩින් කලාවේ යෙදෙන අයට මෙන්ම one man full band වාදකින් සඳහාත් අනර්ග ස්වරපූර්වක අනර්ග කීබෝඩ් එකක් ලෙස අවිවාදයෙන්ම හඳුන්වලා දෙන්නට පුළුවන්. මේකේ ඩිස්ප්ලේ එක 7-inch color display එකක් ලබා දීලා තිනවා. විශේෂයෙන්ම TFT color wide VGA LCD display එකක් අපිට ලබා දීලා තියෙනවා. ඊටාම පැහැදිලි, ඒ වගේම ටච් කිරීමට ඊටාම පහසු display එකක්. මම පෙන්නන්නම් මුලින්ම. මෙතන මේ නිල් පාටින් තියෙන්නේ වම් අත පැත්තේ මේ තියෙන්නේ left එකට දාන tones. left එකට අපි chords ගහනකොට ඇතුලෙන් ඇහෙන tones. ඒ වගේම මේකේ විශේෂත්වය තමයි අපිට tones 3ක් voices 3ක් එකතු කිරීමේ හැකියාව ලබා දීලා තිනවා. මීට පෙර තිබුණේ voices 2යි එකතු කිරීමේ හැකියාව. ඉතින් මෙතන voices 3ක් එකට ඉස්සර කිව්වේ couple කරනවා කියලා. දැන් මෙතන 3ක් එකට triple කිරීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් මෙතන මේ මම දාලා තියෙන්නේ brand piano එතන පෙන්වන්නේ. මෙතන MIDI section එකේ අපේ MIDI files play කරගන්න පුළුවන් songs. මෙතන audio කියන section එකේ audio files mp3 wave files ඒවා play කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන styles තියෙනවා. styles වලට අපිට ගිහිල්ලා ඕන දෙයක් play කරගන්න පුළුවන්. preset ආපු styles තියෙනවා. user ගිහිල්ලා අපේ keyboard එකේ අපි save කරපු styles pen එකේ තියෙන ඒවා ලබා ගන්නට පුළුවන්. මෙතන multipad මේ අලු පාටින් පෙන්නලා තියෙන්නේ multipad එක. තැඹිලි පාටින් styles. උඩම තියෙනවා මේ registration memory එක අපි දාගන්න මේවට දාගන්න registration memory තමයි ඔය තියෙන්නේ. එතකොට මෙතන තියෙනවා vocal harmony section එකේ vocal harmony 54ක් ඇවිල්ලා තියෙනවා. එකිනෙකට වෙනස් මේ pages වලින් ඉස්සරහට යනකොට දාලා පෙන්වන්න පුළුවන්. ඉතින් ඒ වගේ බොහොම සියලු විස්තර පැහැදිලිව තියෙන display එකක් touch display එකක් අපිට ලබා දීලා තියෙනවා. මේ keyboard එකේ ආපු special option එකක් විදිහට පෙන්වන්න පුළුවන් pitch bender එක. මීට පෙර තිබ්බ Yamaha keyboards වල තිබ්බේ Tyros 5 keyboard එකේ පවා S910, S950, S975 ආදී keyboard සියල්ලම තිබ්බේ. මෙතන pitch bender එක වෙනම modulation wheel එක වෙනම wheels දෙකක් තිබ්බේ. ප්‍රථම වතාවට මේ keyboard එකේ Roland Korg keyboard වල එන ආකාරයේ pitch bender එක සහ modulation wheel එක එකට තියෙනවා. මේක ඊටාම පහසුයි. අපි ඉස්සරහට tones ගැන කතා කරද්දි මේක use කරන ආකාරය මම පෙන්නන්න. ඊටාම පහසුයි සහ ඊටාම quality pitch bender එකක් අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම තවත් special option එකක් විදියට මෙතන USB drives දෙකක් එක සැරේ input කිරීමේ හැකියාව අපිට ලැබලා දීලා තියෙනවා. ඒක විශාල පහසුකමක්. අපි beats play කරන
USB drive එක වෙනම තියෙද්දි අපිට යම් කිසි අවස්ථාවක වෙනත් dancing group එක හෝ වෙන යම් කෙනෙක් USB එකක් ගෙනත් දුන්නොත් pen drive එකක් ඒක ගහන්නට දෙකම එක සැරේ වෙන වෙනම display එක තුලින් read කිරීමේ හැකියාව ලබා දීලා තියෙනවා මේ USB ports දෙකක් එකවර යොදා ගැනීමට හැකි නිසා. PSR SX 900 keyboard එකේ අලුත්ම ඔප්ෂන් එකක් අපිට හඳුන්වලා දීලා තිනවා live controls නැමින් knobs දෙකක් තියෙනවා. මේකෙන් ඇත්තටම පුළුවන් tone එකේ color එක ගොඩක් ලස්සන කරගන්න වෙනස් කරගන්න. පළවෙනි එකේ filter එකෙන් tone එකේ color එක අපිට කැමති ආකාරයට හදා ගන්න පුළුවන්. ඒ වගේම දෙවෙනි knob එකෙන් effect එකක් අපිට දීලා තියෙනවා. reverb effect එක. අපිට කැමති විදියට මේ විදියට ඇඩ්ජස්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මෙතන තියෙන මේ කෝඩ් ලූප් නැමැති මේ බටන්ස් තුලින් අපිට හැකියාව තියෙනවා ලැප් එකකින් එහෙම නැත්නම් iPad එකකින් ටැබ් එකකින් යම්කිසි කෝඩ් වර්ක් එකක් ඒ නියමිත පිළිවෙලට හදපු කෝඩ් වර්ක් එකක් මේකේ ප්ලේ කිරීමේ හැකියාව තිබෙනවා. ඒක තමයි කෝඩ් ලූප් එකෙන් කරන්නේ. මීට අමතරව ඊටාම පැහැදිලි ප්ලේයර් එකක් දීලා තියෙනවා අපිට. මේ ප්ලේයර් එක තුලින් MIDI files වෙනම ප්ලේ කරන්න පුළුවන් මෙතන. පාස් ෆෝවර්ඩ් කරන්න පුළුවන්, බෑක් කරන්න පුළුවන්, පෝස් කරන්න පුළුවන්. ඔඩියෝ ෆයිල්ස් ඒ ආකාරයෙන්ම වෙනම ප්ලේ කරන්න පුළුවන්. දැන් අපි යමු මේ ඩිස්ප්ලේ එකට. මේ ඩිස්ප්ලේ එකේ බොහොම පැහැදිලිව තියෙනවා මේ සෙක්ෂන් එකේ කොටස් දෙකකට කැටගරි කරලා තියෙන්නේ. මේ පැත්තේ තියෙනවා MIDI පැත්ත, මේ පැත්තේ ඔඩියෝ පැත්ත. එතකොට MIDI ෆයිල් එකක් ගත්තත් අපිට බොහොම පහසුවෙන් මේකේ ප්ලේ කරන්න පුළුවන්. ඉස්සරහට පස්සට යවන්න කිසි ගැටලුවක් නැතුව කරගන්න පුළුවන්. ඔඩියෝ ෆයිල් එකකත් ඒ ආකාරයෙන්ම පුළුවන්. මෙතන ස්ටයිල් කැටගරි එකේ ප්‍රීසෙට් ස්ටයිල්ස් 463ක් දීලා තිනවා. ඊටාම හොඳ ක්වොලිටි ස්ටයිල්ස් පොප් රොක් ඩාන්ස් jazz latin ballroom entertainment world ඔය ආදී වශයෙන් ඒ වගේම expansions අපේ styles අපි හදන ඒවා මෙතන save කරගන්න පුළුවන්. මම style ගැන ඊළඟ පාඩමේදී කියලා දෙන්නම්. එතන බොහොම දීර්ඝව කතා කරන්න ඕන හින්දා. PSR SX 900 keyboard එකේ මම කියව මෙන්න මෙතන අපිට voices තුනක් එක් කරන්න පුළුවන් කියලා. right 1, right 2 and right 3 තුනක් දීලා තියෙනවා. ඉතින් මම දැන් මෙතන flute එක mix කරලා තියෙනවා. classic flute එක right 1 වලට දාලා තියෙනවා. flute and oboe කියන එක right 2 වලට දාලා mix කරලා තියෙනවා. piccolo කියන එක right 3 වලට දාලා තියෙනවා. ඒ විදිහට අපිට ඕනම tone එකක් අපිට වෙනස් colors වලින් effects දාලා හදා ගන්න පුළුවන්. EQ එක වෙනස් කරලා ගොඩක් රස විදියට.
Oh, yeah. Put your hands together. Come on now. Hey! Everybody now, clap your hands, everybody, come on. With all your soul, stand up on your feet. Ooh, yeah. Come on, yeah, all right. 1, 2, 3, 4. 1, 2, 3, 4, 5, 6, 7, 8. Clap. ඉතින් ඒ වගේම PSR SX 900 Yamaha keyboard එකේ මේ හැම ටෝන් එකකම ටෝන් කලර් එක මොකක්ද කියන එක අපිට හඳුනගන්න ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් දීලා තිනවා. හරිම පහසුවෙන් ටෝන් එකේ කලර් එක අපිට හඳුනගන්න පුළුවන්. උදාහරණයක් විදිහට කොන්සර්ට් ගිටාර්. Steel guitar. Vintage guitar. Clean fingers. ඒ ආකාරයට ඕනම ටෝන් එකක කලර් එක අපිට පහසුවෙන් හඳුන ගන්නට පුළුවන් මේ ඩෙමොන්ස්ට්‍රේෂන් එක තුලින්. ඒ වගේම මේ තියෙන ෆැක්ටරි ටෝන්ස් වලට අමතරව අපිට පුළුවන් පිටින් ලයිව් මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ කරලා ඒකේ ටෝන් එක මේකට ඇඩ් කරගන්න එක්ස්පෙන්ෂන් එකක් විදියට ඒ පහසුකම දීලා තියෙනවා. ඉතින් මේක විශාල පහසුකමක් වගේම අපිට සුන්දර සංගීතයක් නිර්මාණය කර ගැනීමට එය ඉවහල් වෙනවා. ඉතින් අද මම කතා කරේ Yamaha PSR SX 900 මේ කීබෝඩ් එක ගැන. ඉතින් මේකේ තියෙන බේසික් ෆන්ක්ෂන්ස් ටික අලුතෙන් ඇඩ් වෙලා තියෙන ෆන්ක්ෂන්ස් ටික ඒ වගේම ටෝන් පැත්ත තමයි අද මම වැඩිපුර කතා කරේ. මේක ගැන තව ගොඩාක් තියෙනවා කතා කරන්නට. විශාල කාරණා රාශියක් මේකේ ෆන්ක්ෂන්ස් ගොඩාක් තියෙනවා. ඉතින් අපි තවත් දවසක ඒ ගැන කතා කරමු. ලබන සතියේත් ගුරු මියුසික් තුලින් හමුයි මේ බලාපොරොත්තු වෙන. එතෙක් ගුරු මියුසික් YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. අපි ලබන සතියේ හමු වෙමු. ඔබට ජය වේවා.